සුබ මැදුනයක්. සමාජ අභිවෘද්ධිය උදෙසා පවත්වනු ලබන මහ පොළ M4D ලොතරැයියේ 2473 වන දිනුම් වාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් වාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 4, අංක 2, නැවතත් අංක 2 සහ අංක 5. එය සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට හෝ අග සිට අංක එකක් ගැලපීමෙන් ඔබට හතරවන ත්‍යාගයද, මුල සිට හෝ අග සිට අංක දෙකක් ගැලපීමෙන් ඔබට තුන්වන ත්‍යාගයද, මුල සිට හෝ අග සිට අංක තුනක් ගැලපීමෙන් ඔබට දෙවන ත්‍යාගයද, අංක හතරම පිළිවෙලින් ගැලපීමෙන් ඔබට ප්‍රථම ත්‍යාගය දිනාගත හැක. මෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ ත්‍යාග මුදලද වැඩිවීමක් සිදුවේ. මෙම දිනුම් භාර මැද නිමාවට පත් වෙනවා. නැවතත් මීළඟ පැයේදී M4D 2474 වන දිනුම් භාරයත් සමග හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.